අප යෝජනයට ලක් වූ 15 වැනි දැරිය සම්බන්ධයෙන් විමර්ශනය කිරීමේදී ඇය තම පියාගෙන් අප යෝජනයට ලක් වී තිබුණා. ඒ වගේම ඊට අදාළව සැකකරුවන් 41 දිනක් පමණ මේ වන විට අත්අඩංගුවටගෙන තිබෙනවා. තවත් සිදුවීමක් පෙරේදා දිනේදී වාර්තා වී තිබෙනවා නාවලපිටිය ප්‍රදේශයෙන් 13 හැවිරිදි දැරියක් අප යෝජනයට ලක් කිරීමක් සම්බන්ධව මාස කිහිපයක ඒ වගේම වර්ෂ කිහිපයක කාල පරිච්ඡේදයක් තුල මෙහිදී දැරියගේ පියා ඇතුළු පුද්ගලයින් 4 දෙනෙක් ඊට අමතරව තවත් කාන්තාවක් අත්අඩංගුවටගෙන ඊයේ දින නාවලපිටිය අධිකරණයේ ඉදිරිපත් කිරීමෙන් අනතුරුව රක්ෂිත බන්ධනාගාර ගත කර තිබෙනවා. තවත් පුද්ගලයින් 6 දෙනෙක් සම්බන්ධව තොරතුරු ලැබී තිබෙනවා. ඔවුන් සොයා නාවලපිටිය පොලිසිය පරීක්ෂණ පවත්වනවා. නමුත් අපිට අවශ්‍ය වන්නේ මෙවැනි අපරාධයක් අපයෝජනයක් සිදුවීමට පෙර ඒවා වළක්වා ගැනීමට. එනිසා ඒ සම්බන්ධයෙන් දැනුවත් කිරීමේ විශේෂ වැඩමුළු ලංකාව පුරා ක්‍රියාත්මක කිරීමට පොලිස් ළමහා කාන්තා කාර්යාංශය මගින් විශේෂ වැඩපිළිවෙලක් යෙදීමට ශ්‍රී ලංකා පොලිසිය බලාපොරොත්තු වෙනවා. සෑම පොලිස් කොට්ටාශයක් ආශ්‍රිතවම කොට්ටාශ බද ළමහා කාන්තා කාර්යාංශයක් පිහිටා තිබෙනවා. ඒ වගේම පොලිස් ස්ථාන 490ක් ආශ්‍රිතව ළමහා කාන්තා කාර්යාංශ උප ඒකක පිහිටුවා තිබෙනවා. මේවා මගින් ග්‍රාමීය මට්ටමින් පාසල් මට්ටමින් විශේෂ දැනුවත් කිරීමේ වැඩමුළු පැවැත්වීමට අදහස් කරනවා. විශේෂයෙන්ම අපරාධයක් සිදුවී ඒ විමර්ශනය කර සැකකරුවන් අත්අඩංගුවට ගන්නවාට වඩා එවැනි අපයෝජනයක් සිදුවීම වළක්වා ගැනීමට පියවර ගැනීම ඉතාම වැදගත් වෙනවා. ඒ නිසා සියලු පාර්ශ්වකරුවන්ගේ සහාය ශ්‍රී ලංකා පොලිසිය අපේක්ෂා කරනවා. විශේෂයෙන්ම පාසල්වල විදුහල්පතිවරුන්ගේ ගුරුවරුන්ගේ ඒ වගේම අනිකුත් සමාජ ක්‍රියාකාරීන්ගේ සහයත් සමග මෙවැනි ක්‍රියා වැළැක්වීම සඳහා දැවැන්ත වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට ළමහා කාන්තා කාර්යාංශය බලාපොරොත්තු වෙනවා.